ventilator settings and oxygen therapy, APG interpretation. Ectropic support කියන වැදගත්ම lectures තුනක් අපි ඔයාලට අරගෙන ආවා. Ventilator settings ගැන හරියටම ඉගෙන ගන්න. SIMV, AC, PSV වලින් හරියටම mode එකක් select කරගන්නේ කොහොමද? Tips, FiO2, tidal volume, air ratio ඇතුළු ඔයාලට වැදගත් වන settings ගැන mechanism එකත් එක්ක හරියටම ඉගෙන ගන්න. ඒ වගේම venturi marks, nasal catheter, airways ඇතුළු ඔක්සිජන් ලබා දෙන සියලුම ක්‍රම ගැන ඔයාලට කියලා දෙන වැඩසටහන ජනවාරි 20 වෙනි දින හවස 7ට. APG read කරන්න respiratory and metabolic alkalosis, acidosis, bicarbonate, carbon dioxide, oxygen සහ compensation ගැන කියලා දෙන ඉතාම වැදගත් APG එක අනුව ventilator settings වෙනස් වෙන හැටි කියලා දෙන වැඩසටහන ජනවාරි 25 හවස 7ට. adrenaline, noradrenaline, dopamine, dopamine සහ අලුත්ම isoproterenol වගේ iron groups ගැනත් ඉගෙන ගන්න. ඒවා නිවැරදිව භාවිතා කරන හැටි ඉගෙන ගන්න. එන්න ජනවාරි 30 හවස 7ට. මේ සඳහා සහභාගී වීමට නම් පහත සඳහන් WhatsApp නම්බරයකට දැම්ම මැසේජ් එකක් දාන්න.